ආයිබෝන් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ සිරදු නාම ටෙක් විත් සහිරු YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ හෙලකුරු ඔයාලගේ Windows පරිගණකයකට download කරලා හෙලකුරුත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියලා. එහෙනම් අනිවාර්යෙන් මගේ YouTube channel subscribe කරන්න. පැත්තෙන් තියෙන bell icon click කරොත් මම දාන අලුත්ම update ඔයා ගාවටම ගන්න පුළුවන්. හරි ඉතින් මේ වැඩේට අපිට browser එකක් use කරන්න සිද්ධ වෙනවා. ඒකට ඔයාලට කැමති browser එකක් මෙතන open කරගන්න පුළුවන්. මේ විදිහට මම Google Chrome browser එක open කරගන්නවා. මෙන්න මේ විදිහට Google Chrome browser එක open කරනවා බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලා type කරන්න හෙලකුරු කියලා. හරි ඉතින් මම මේ විදිහට හෙලකුරු කියලා type කරගෙන තියෙනවා. ඔයාලට පුළුවන් මේ හෙලකුරු කියන එක type කරලා පළලා results ගොඩක් list කරනවා බලා ගන්න පුළුවන්. ඔයා එහෙකටවත් යන්නේ නැතුව ඔයා හෙලකුරු කියලා type කරලා නිකම්ම search කරන්න. එහෙම නැත්නම් enter කරන්න. හරි ඉතින් ඔන්න ඔය විදිහට පළලා results ගොඩක් කරනවා බලා ගන්න පුළුවන්. 20යි 21 දැන් හෙලකුරුලා ගොඩක්ම අප්ඩේට් ලා තියෙනවා. ගොඩක්ම security privacy issues එන්නේ නැති වෙන්න ගොඩක්ම හොඳට හෙලකුරු keyboard එක නිර්මාණය කරලා තියෙන අපිට බලා ගන්න පුළුවන්. හෙලකුරුලාගේ site එක පවා මේ වෙනකොට වෙනස් වෙලා තමයි තියෙන්නේ. එහෙනම් අපි බලමු Windows පරිගණකයකට කොහොමද හෙලකුරු app එක download කරගන්නේ කියලා. ඔයා උඩම තියෙන බලා ගන්න පුළුවන් හෙලකුරු keyboard sinhala voice type in හෙලකුරු කියලා. ඔයා අන්නේ result එකට යන්න. මේ විදිහට page එකක් load වුණා බලා ගන්න පුළුවන්. මෙතන keyboard කියන එකේ තමයි තියෙන්නේ අපිට යන්න සිද්ධ වෙනවා download කරගන්න home කියන page එකට. හරි ඉතින් ඔන්න ඔය විදිහට අපි home කියන page එකට ඇවිල්ලා ඉන්නේ. එතකොට ඔයාලට යට බලා ගන්න පුළුවන් get හෙලකුරු keyboard to your device කියලා Android, iPhone, Huawei, Windows, Linux, Mac OS කියලා අපිට අවශ්‍ය device එකකට මේක download කරගන්න හැකියාව හෙලකුරුලා site එකෙන් පවා දීලා තියෙනවා. හරි අපි download කරගන්න යන්නේ Windows පරිගණකයකට නිසා මම දැන් මෙතනින් Windows කියන එක තෝරනවා. ඊට පස්සේ පල්ලෙහාට list එකක් open කරලා බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට දෙන්න පුළුවන් සම්පූර්ණ නම. හරි දැන් ඉතින් මගේ නම දීලා ඉවරයි. ඔයාලට තියෙන පල්ලෙහා දෙන ලිපිනය කියන තැන ඔයාගේ address එක දෙන්න. address එක කියනවා මුළු address එකම දෙන්න එපා. ඔයාලට තියෙන්නේ යට තියෙන ඔයා අවසානටම ඔයාගේ address එක අවසානටම නගරයක් ඇති ප්‍රදේශයක් එක්ක ඒ නගරය දුන්නම ඇති. හරි ඉතින් ඔන්න ඔය විදිහට මම මගේ නගරයත් මේ විදිහට දීලා ඉවරයි. ඔයාලට පුළුවන් ඊට පස්සේ දුරකථන අංකය දෙන්න. දුරකථන අංකය කිව්වට පස්සේ ඔයාලට දුරකථන අංකය ඔයාගේ personality එක මත තමයි ඒක තීරණය වෙන්නේ. ඔයාලට කැමති නම් මෙතන දුරකථන අංකය දෙන්න පුළුවන්. නැත්නම් මම මේ විදිහට කරන වැඩේ බලාගෙන ඉඳලා මේ විදිහට කරලා ඔයාලට මේ හෙලකුරු download කරගන්නත් හැකියාවක් තියෙනවා. මේ විදිහට මම දැන් දුරකථන අංකය කියන තැන උඩ එකපාරක් ක්ලික් කරලා මේ විදිහට ටික්ස් දෙකක් arrows දෙකක් බලා ගන්න පුළුවන් උඩ පහතට. මම මේ විදිහට උඩ arrow එක එකපාරක් select කරනවා. ඊට පස්සේ එක බලා ගන්න පුළුවන් අපේ දැන් අපි පටන් ගන්න බිඳුවෙන් නිසා යම්කිසි ශ්‍රී ලංකාවට අයිති නම්බර් එකක් පටන් ගන්න බිඳුවෙන් නිසා අපි මේ විදිහට පහළ තියෙන arrow එක select කරනවා. ඊට පස්සේ බිඳුව select වුණා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ විදිහට නොමිලේ භාගත කරන්න කියන තැන එකපාරක් ක්ලික් කරලා එක ක්ලික් එකකින් හෙලකුරු PC එකට download කරගන්න. එහෙම නැත්නම් අපි මේ download කරන්න යන්නේ basic හෙලකුරු. ඒ කියන්නේ basic හෙලකුරු තමයි මේක Windows පරිගණක download කරන්න යන්නේ. අපිට පුළුවන් pro version එක. එහෙම නැත්නම් premium version එක ඔයාලට රුපියල් 990ක් ගෙවලා මෙතන අවශ්‍ය details දීලා download කරගන්න හැකියාවක් තියෙනවා. මම දැන් මෙතන basic එක තමයි download කරන්න යන්නේ. මේ විදිහට පල්ලෙහා තියෙන තව එකක් පෞද්ගලික භාවිතය සඳහා. ඔයාලට කැමති නම් පෞද්ගලික භාවිතය සඳහා කියන එක දෙන්නත් පුළුවන්. නැත්නම් වාණිජ භාවිතය සඳහා කියන එක දීලා මේක download කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. හරි මම දැන් පෞද්ගලික භාවිතය සඳහා කියන එක එහෙම්ම තියලා මේ විදිහට නොමිලේ භාගත කරන්න කියන තැන එකපාරක් ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට යට බලා ගන්න පුළුවන් මෙගාබයිට් 2යි ගන්නක් තමයි වෙන්නේ. setup එක download වුණා zip file එකක් විදිහට. ඔයාලට පුළුවන් ඒක සාමාන්‍ය installation එකක් කරලා PC එකට හෙලකුරු ලබා ගන්න. හරි ඉතින් ඔන්න ඔය විදිහට මම අමාරු step එක කියලා දුන්නා. ඔයාලට මං හිතන්නේ installation එක කරගන්න ලේසියෙම පුළුවන් කියලා. next finish දෙන්න තමයි තියෙන්නේ ලේසි. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකෙන් දාන්න. මම ඔයාලට අනිවාර්යෙන්ම උත්තරයක් එන විදිහට reply එකක් දාන්න. හරි අපි දැන් යමු හෙලකුරුත් එක්ක PC එකේ වැඩ කරන්න කොහොමද කියලා බලන්න. හරි මෙන්න මේ විදිහට මම කලින් install කරලා තියෙන හෙලකුරු
PC එකට මේ විදිහට මම හෙලකුරු ඉන්ස්ටෝල් කරලා තිබුණාට පස්සේ මෙන්න මේ විදිහට යට බලා ගන්න පුළුවන්. අපි භාෂාව තෝරන තැන එතන ඉංග්‍රීසි එකේ තියෙන US keyboard ඒකේ තමයි තියෙන්නේ. ඔටෝමැටිකලිම Windows ලා දීලා තියෙන ෆීචර් එකක්. ඊට පස්සේ ඔයාලට යට බලා ගන්න පුළුවන් මෙතන සිංහල හෙලකුරු keyboard කියලා අපිට වෙනම ෆීචර් එකක් හෙලකුරු app එක දාගත්තට පස්සේ ඇවිල්ලා තියෙන බලා ගන්න පුළුවන්. අපිට හෙලකුරු ටයිපින් කරන්න ඕන නම් මෙන්න මෙතන තමයි හෙලකුරු ටයිපින් කරගන්න ලේසිම අවස්ථාව ලැබෙන්නේ. මේ විදිහට මම සිලෙක්ට් කරනවා සිංහල හෙලකුරු keyboard කියන ෆීචර් එක. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මම දැන් මේ විදිහට notepad එක මම open කරගෙන ඔයාලට කියලා දෙන්නම් මොන වගේ දෙයක් මෙතන කරන්න තියෙන්නේ කියලා. හරි ඉතින් ඔන්න ඔය විදිහට මම notepad එක open කරගෙන තියෙනවා බලා ගන්න පුළුවන්. මම notepad එක මෙන්න මේ විදිහට type කරනවා. ඔයාලට ෆෝන් එකේ වගේම තමයි හරි සරලයි. මේකෙන් ඔයාලට ලේසිම විදිහට ඔයාගේ සිංහල ටයිපින් කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලට තව දෙයක් මතක් කරන්න ඕන. ඔයාලට කීබෝඩ් එකේ තියෙන පිළිවෙතම ටයිප් කරන්න ආසයි නම් ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් අපි බලමු සා ගහනකොට සා අකුරු ටයිප් කරනකොට S එකයි A එකයි ටයිප් කරාම සා අකුරු ටයිප් වෙලා දින බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙතනින් ඒක චේන්ජ් කරගන්න හැකියාවක් තියෙනවා. ටික් එකක් උඩ ඇවිල්ලා තියෙනවා ටික් මාක් එකක්. එතන ක්ලික් කරාට පස්සේ මෙතන අපිට හෙලකුරු අයිකන් එක බලා ගන්න පුළුවන්. ඒකට එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන හෙලකුරු විජේසේකර කියලා ෆීචර් එකක් තියෙනවා. තව පල්ලෙහා තියෙනවා හෙලකුරු ෆෝන් ටික් කියලා ෆීචර් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. මම නම් පර්සනලි යූස් කරන්නේ මෙතන හෙලකුරු ෆෝන් ටික් කියන ෆීචර් එක. ඔයාලට පුළුවන් මෙතන හෙලකුරු විජේසේකර කියන ෆීචර් එකට චේන්ජ් වෙන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන අපි දැන් ඉස්සර ටයිප් කරා ස අකුර. ඊට පස්සේ අපිට S එකයි A එකයි ප්‍රෙස් කරාට පස්සේ අපිට සා වැදුන බලා ගන්න පුළුවන්. දැන් අපි S එකයි A එකයි ටයිප් කරලා බලමු මොන වගේ රිසල්ට් එකක් එයිද කියලා. S A ඔයාලට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම වෙනස් රිසල්ට් එකක් තමයි අපිට පෙන්වුම් කරන්නේ. හරි. ඔයාලට කැමති විදිහට මේ හෙලකුරු යූස් කරන්න පුළුවන්. මම නම් පර්සනලි යූස් කරන්නේ ෆෝන් ටික් කියන ෆීචර් එක. ඒ වගේ ෆීචර්ස් දෙකකුත් හෙලකුරු software එකේ අන්තර්ගත වෙලා තියෙනවා. හරි. මම ආයෙත් සරත් චේන්ජ් වෙන්නම් හෙලකුරු ෆෝන් ටික් කියන ෆීචර් එකට චේන්ජ් වෙලා මම මෙතන ඔයාලට වාක්‍යයක් ටයිප් කරලා මම මෙතන පෙන්නන්නම්. හරි මම ඔයාලට පේන්න මේ විදිහට වාක්‍යයක් ටයිප් කරගත්ත ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඔයාලට හෙලකුරු වල තව ෆීචර් එකක් ඔයාලට තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලා කලින් ටයිප් කරපු වචනයක් ඔයාලට ෆෝන් එකේ වගේම පරිගණකයේ සේව් කරලා තියාගන්න පුළුවන්. සිංහල ඇරෙන්න ඉංග්‍රීසි වචන. අපිට සිංහල වචනත් ෆෝන් එකේ නම් පුළුවන් අපිට ඉස්සරහින් අපි ඉස්සෙල්ලා ටයිප් කරලා තියෙනවා නම් සිංහල වචනයක් ඒක සේව් කරලා තියාගත්තට පස්සේ අපි එක අකුරක් ගහපු ගමන් ඒ වචනේ පොඩි සජෙස්ට් වෙනවා බලා ගන්න පුළුවන්. හැබැයි ඒ ෆීචර් එක හෙලකුරු බේසික් එකේ නම් ප්‍රීමියම් වර්ෂන් එකේ තියෙනවද කියලා මම දන්නේ නැහැ හරියටම. මම ඒක යූස් කරපු නැති නිසා ඔයාලට ඉංග්‍රීසි වල නම් මෙතන අපිට වචන සේව් කරලා තියාගන්න පුළුවන්. මම ඔයාලට ඒක උදාහරණයක් විදිහට පෙන්නන්නම්. හරි ඉතින් මම මෙන්න මේ විදිහට ආයිසර චේන්ජ් වෙනවා මෙතන පල්ලෙහාට ගිහිල්ලා අපේ US keyboard එකට චේන්ජ් වෙලා ඉංග්‍රීසි මට ටයිප් කරන්න ඕන නිසා මේ විදිහට මම ඉස්සර ටයිප් කරපු වචනයක් මෙතන ටයිප් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට උඩින් සජෙස්ට් වුණා අපේ වචනේ කියන්නේ අපේ මෙතන උඩින් අපිට සජෙස්ට් වුණා බලා ගන්න පුළුවන්. මම ඉස්සෙල්ලා මේ වචනේත් එක්ක ටයිප් කරපු මෙතන තියෙන ඊමේල් ඇඩ්‍රස් එක බලා ගන්න පුළුවන්. මගේ ඊමේල් ඇඩ්‍රස් එක ඒ විදිහට උඩට සජෙස්ට් වුණා බලා ගන්න පුළුවන් ඒකේ වචන. මේක ඉතාමත් හොඳ ෆීචර් එකක්. හෙලකුරු ඉස්සෙල්ලා වර්ෂන් වල නම් මේ වගේ ෆීචර් එකක් දීලා තිබුණේ නැහැ Windows වලට. දීලා තිබුණේ ෆෝන් වලට විතරයි. මේ පාර හෙලකුරු අපිට දීලා තියෙනවා පරිගණකයකටත් මේ වගේ සජෙස්ට්මන්ට් එකක් අපිට වචනයක් ටයිප් කරාට පස්සේ ආයෙත් සරත් ටයිප් කරන්න ඕනේ නැති වෙන අපිට ලේසි විදිහට මේක සිලෙක්ට් කරලා ලේසියෙන්ම මේ විදිහට අපේ වචන ටයිප් කරන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ. හරි ඔය තමයි හෙලකුරු කීබෝඩ් එක සම්බන්ධව කියන්න තියෙන්නේ. ඔයාලට මොනවද ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. මම සම්බන්ධ කරගන්න පුළුවන්. මගේ Facebook page එකක් තියෙනවා. tech with sahiru කියලා search කරලා page එකට like එකක් දාලා ඔයාලට කැමති message එකක් එකට දාන්න පුළුවන්. එහෙනම් මගේ social media follow කරන්න මම
ඒවයි ලින්ක්ස් වගේ දේවල් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒවයින් කියලා බලන්න පුළුවන් මගේ සෝෂල් මීඩියාත් එක්ක මාත් එක්ක දිගටම සම්බන්ධ වෙලා මේ වගේ ටෙක්නොලොජි අප්ඩේට් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. අනිවාර්යයෙන් පල්ලා දෙනවා subscribe කියලා බටන් එකක්. අනිවාර්යෙන් subscribe කරලා හැබැයි තියෙන බෙල් එකන ක්ලික් කරලා ඇලර්ට් එකේ ඉන්න මේ වගේ ටෙක්නොලොජි අප්ඩේට් එකක් දාපු ගමන් ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්.